වෙනද වගේම ලස්සන කතාවක් අරගෙන ඇවිල්ලා තියෙන ඉවර වෙනකම් බලන්න. කතාවේ මැදකදී තියෙන වාක්‍යයකින් හොයලා බලලා මම ප්‍රශ්නයක් අහනවා අන්තිම වෙනකොට කතාව. ඒ නිසා අවසාන වෙනකම් බලන්න. තාමත් ඔයා මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. ඔයාගේ දරුවා කියලා හිතන්නකෝ. ඔයාගේ දරුවා වෙන්නත් පුළුවන්. ඔයාගේ සීයා කෙනෙක් නම් මිනිබිරිය හරි මුණුබුරා හරි වෙන්න පුළුවන්. ඔයාගේ ළඟට ඇවිල්ලා කියනවා චූටි ළමයෙක්නේ. එයා කියනවා සීයේ මට මේ පින්තූරේ පාට කරලා දෙන්නකෝ. සීයේ මට මේ පින්තූරේ පාට කරලා දෙන්නකෝ කියලා එයා කියනවා. එතකොට ඒ ළමයා කොහොම කියනවද ඒක ඉංග්‍රීසි වලින්? paint this picture and give. paint this picture and give. මේ පින්තූරේ මට පාට කරලා දෙන්නකෝ. මේ චිත්‍රය මට පාට කරලා දෙන්නකෝ කියලා කිව්වට පස්සේ ඔයා කියනවා ඔයාට කැමති විදියට පාට කරන්න. paint it as you like. paint it as you like. ඔයාට කැමති විදියට පාට කරන්න කියලා ඔයා ළමයාට පොඩි දරුවාට කියනවා. දැන් ඉතින් ඔයා කැමති විදියට පාට කරගන්න කියලා කිව්වට පස්සේ ළමයා පාට කරගෙන යනවා. පාට කරගෙන යන අතරේ ඉතින් ඔයාගෙන් අහනවා මම අහසට රතු පාටෙන් පාට කරන්න. මම අහස රතු පාටෙන් පාට කරන්නද කියලා අහනවා. Shall I color sky in red? Shall I color sky in red? මම රතු පාටෙන් අහස පාට කරන්නද? දන්න කියන කෙනෙක් අහස රතු පාටෙන් පාට කරන්නේ නැහැ, නිල් පාටෙන් පාට කරන්නේ. අපි මේ විදිහට ඉගෙනගෙන තියෙන. ඉතින් ඒක නිසා ඔයා අහනවා ළමයාගෙන් are you mad? ඔයාට පිස්සුද? are you mad? ඔයාට පිස්සුද? පිස්සුද කියලා අහලා ඔයා අහනවා ඇයි ඔයාට දැන් අහස රතු පාටින් පාට කරන්න ඕන? අහස රතු පාටද? Why do you want to color it in red? Why do you want to color it in red? ඒ color කියන්නේ පාට කරනවා, it in red කියලා කියන්නේ ඒක රතු පාටෙන්. ඇයි ඒක ඔයා රතු පාටෙන් පාට කරන්නේ? අහස රතු පාටද? ඒක රතු පාටද? Is it red? ඒක රතු පාටද? Is it red? ඊට පස්සේ දරුවා කියනවා අනේ මගේ ආසම පාට රතු පාට. ඒකින්ද මම ඒක රතු පාට දාන්න යන්නේ. ඔයා කියන දේ අහන්නේ නැහැ. My favorite color is red, so I am going to put it red. දරුවා නොදන්නවා වුණාට ඔයා දන්නවනේ රතු දාලා හරියන්නේ නැහැ කියලා. ඒක නිසා ඔයා කියනවා එපා රතු දාන්න එපා. Don't put red. Don't put red. ඔයා ඊට පස්සේ ළමයට කියලා දෙන්න ඕන හින්දා කියනවා red is ugly daughter. රතු කැතයිනේ දුවේ. red is ugly daughter. ඔයා අතරේ ඔයා ඇඳපු චිත්‍රයක් ළමයෙක් දැකලා අහනවා මම මේක අරගෙන යනවා. I am taking this. මම මේක අරගෙන යනවා කියලා කියනවා. I am taking this. ඔයා කරන්නේ චිත්‍ර ඇඳලා විකුණන එක නම් ඉතින් ළමයා චිත්‍රය අරගෙන ගියාට ඒක නිකන් දෙන්න බෑනේ විකුණනවා නම්. ඔයා ඒක රැකියාවක් විදිහට කරනවා නම් ඒක නිකන් දෙන්න බෑනේ. ඉතින් ඒක කියනවා bring money and come. සල්ලි අරගෙන එන්න. චිත්‍රය අරන් ගියට කමන්නේ. bring money and come. සල්ලි අරගෙන එන්න. ඔයාට මතකද ළමෙක් චිත්‍රයක් ගැන කියනකොට අහස රතු පාටින් පාට කරන්නද කියලා ඇහුවා. ඉතින් එතකොට ඔයා ගොන රතු පාට හරියන්නේ වුණාට තම එයාගේ තාත්තා ඇවිල්ලා කියන මේක ඔයාට ඕන පාටෙන් පාට කරලා බෑ. මේක ඔයාට ඕන පාටෙන් පාට කරලා බෑ. You can't paint this. ඔයාට මේක පාට කරන්න බෑ with the color you want. ඔයාට කැමති පාටෙන් මේක පාට කරන්න බෑ. මම කිව්වේ රතු පාටින් පාට කරන්න කියලා. I told to paint in red. I told to paint in red. මම කිව්වේ රතු පාටින් පාට කරන්න කියලා ඉතින්. වෙන පාටවල වලින් පාට කරලා මට වැඩක් නැහැ. ඒක රතු පාටෙන් පාට කරන්න. paint it in red. paint it in red. ඒක රතු පාටෙන් පාට කරන්න. දැන් ඔයා කල්පනා කරලා බලන්න. ඔයා දැන් කඩේට ගිහිල්ලා සාමාන්‍ය කෙනෙක් දුම්බොනායි ඉන්නවනේ ඕන තරම. දුම්බොනායි ඉන්නවා මත්පැන් පානය කරන අය ඉන්නවනේ අනිවාර්යෙන්. ඔයා කඩේට ගිහිල්ලා ඉල්ලනවා මට දෙන්න සිගරට් 3ක්. ඔයා ඒක කොහොමද අහන්නේ? give me 3 cigarettes. give me 3 cigarettes. මට සිගරට් 3ක් දෙන්න. ඔය අතරේ ඔයා කඩෙන් සිගරට් අරගෙන එනවනේ. ආවට පස්සේ ඔයාට කෑම දෙන්න කෙනා. ගෙදරකින් ඔයා කෑම ගන්නවා. ඉතින් කෑම දෙන්න කෙනා ඇවිල්ලා කියනවා මට සති 4ක කෑම සල්ලි ඕන. සති 4ක කෑම සල්ලි කියන්නේ මාසික කෑම සල්ලි ඕනේ. කියන්නේ ඔයා මේ වෙනකොට තාම දීලා නැහැ සති 4ක කෑම සල්ලි. මට සති 4ක කෑම සල්ලි ඕන. need to pay 4 weeks meal money. need to pay 4 weeks meal money. සති 4ක කෑම සල්ලි ඕන. ඉතින් අර සල්ලි ඉල්ලපු ගෑනු කෙනා කියනවා ඉක්මනට දෙන්න බලන්න. try to give soon. ඉක්මනට දෙන්න බලන්න. try to give soon. මොකද සල්ලි ගෙවුවේ නැත්නම් එයාට වුණත් දැන් ඔය කෑම හදන කෙනාට වුණත් කෑම උයා ගන්න එළවලු කෑම බත් හැමදේම ගන්න සල්ලි ඕන වෙනවනේ. ඉතින් ඒක නිසා තමයි ඉක්මනට දෙන්න බලන්න කියලා කියන්නේ. උදේ පාන්දර කියලා කියන්නේ සාමාන්‍ය ඉස්කෝලේ යන දවසක් න ළමයි ඉස්කෝලේ යන වෙලාවනේ. ඉතින් ළමයා අර චිත්‍රේ රතු පාටෙන් අඳින්නද කියලා ඇහුව ළමයා ඉන්නව නේද මතකද ඔයාලට?
එයා කියාගෙන යනවා මම ඉස්කෝලේ යනවා. I am going to school. මම ඉස්කෝලේ යනවා කියලා යනවා. I am going to school. ඔය අතර චිත්‍ර පාඨ කරගත්ත දරුවා කියනවා මම චිත්‍රකලාවෙන් පළවෙනිය කියලා. I came first from the art competition. I came first from the art competition කියලා දරුවා කියනවා. මට මේ වීඩියෝ එකෙන් අහන්න තියෙන්නේ මොනවා වලටද සති 4ක් තිස්සේ සල්ලි ගෙවි නැත්තේ මේ පුද්ගලයා. මොනවා වලටද සල්ලි ගෙවි නැත්තේ කාන්තාවක් ඇවිල්ලා ඉල්ලනවනේ සල්ලි. යම් කිසි දෙයක් ගන්න ඉතින් මොනවටද එයා සති 4ක් තිස්සේ සල්ලි ගෙවලා නැත්තේ ඒකේ ඉංග්‍රීසි මීනින් එක මොකක්ද කියලා ඔයා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට බොහොම ස්තුතියි.